Learn English with Harsh YouTube channel එකට ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා. අදත් සුපුරුදු විදිහට අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 11 වෙනි පාඩම තමයි අද ඔයාලා වෙත ගෙනෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා මුලේ ධම්ම එකතු වුණා නම් ඔයාලා දන්නවා මෙතන මොකද මම කරන්න කියලා. මම කරන්නේ දෙම අපි දන්න English movies, TV series, ඊට cartoons වලින් තෝරා ගන්නාලාද මේ dialogues වලින් conversation වලින් තෝරා ගන්නාලාද English phrases වාක්‍ය ඛණ්ඩ සහ sentences වාක්‍ය මම කියලා දෙනවා සිංහල තේරුමත් එක්ක. මම මුලින් ධම්ම කිව්වා ඒක ලස්සනට පොතක maintain කරගෙන යන්න sentence එක ලියලා ඒකේ සිංහල තේරුම ලියලා නිතර මේක කියවන්න කිව්වා. කටපාඩම් කරගත්තා කමන්නේ. ඒක නිතර කියවලා ඔයාලා එදිනෙදා කතා බහේදී මේ දේවල් apply කරගන්න, මේ දේවල් යොදා ගන්න කියලා මම ඔයාලට කිව්වා. අදත් සුපුරුදු විදිහට අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න තමයි අපි හදන්නේ. ඉතින් පාඩම් අංක 11 තමයි lesson number 11 තමයි මේ විදිහට අපි පටන් ගන්න හදන්නේ. හරි. එහෙනම් අපි පටන් ගමු. අපි බලමු මේ මුල්ම වාක්‍ය ටික. I have to listen to both of them. ඒ කියන්නේ මට යාළ දෙන්නටම ඇහුම්කන් දෙන්න වෙනවා. I have to listen to both of them. මට ඒ දෙන්නටම ඇහුම්කන් දෙන්න වෙනවා. I have to listen to both of them. මට යාළ දෙන්නටම ඇහුම්කන් දෙන්න වෙනවා. Call me if you change your mind. Call me if you change your mind. ඒ කියන්නේ ඔයාගේ අදහස වෙනස් කරගත්තොත් if කියන එක යොදලා තියෙනවා. ඔයාගේ අදහස වෙනස් කරගත්තොත් call කරන්න මට. Call me if you change your mind. ඔයාගේ අදහස වෙනස් කරගත්තොත් මට call කරන්න. Call me if you change your mind. Look at it this way. Look at it this way. මේ විදිහට බලන්න. මේ විදිහට බලන්න. Look at it this way. ඒ කියන්නේ මේ විදිහට බලන්න. Tell me why you did this again. Tell me why you did this again. ඒ කියන්නේ කියන්න මට ඇයි ඔයා ආපහු ඒක කළේ. Tell me කියන්න මට ඇයි ඔයා ආපහු ඒක කළේ. Tell me why you did this again. Tell me why you did this again. ඇයි ඔයා කියන්න මට ඇයි ඔයා ආපහු ඒක කළේ. I told everybody about this. මං හැමෝටම මේ ගැන කිව්වා. කොහොමද කියන්නේ? I told everybody about this. හරි. නැවත බලමු. I have to listen to both of them. මට එයාලා දෙන්නටම ඇහුම්කන් දෙන්න වෙනවා. Call me if you change your mind. මට කතා කරන්න ඔයාගේ අදහස වෙනස් කරගත්තොත්. Look at it this way. ඒ කියන්නේ මේ විදිහට බලන්න. Look at it this way. Tell me why you did this again. කියන්න මට ඇයි ඔයා ආපහු ඒක කළේ. Tell me why you did this again. I told everybody about this. මං හැමෝටම මේ ගැන කිව්වා. හරි. ඒක සිංහල තේරුම එක ලියා ගන්න. ඊළඟ sentence ටික බලමු. I finally get my opportunity and I blow it. ඒ කියන්නේ මොකද්ද? අන්තිමේදී මට මගේ අවස්ථාව ලැබිලත් මම ඒක මොකද කරගත්තේ? නැති කරගත්තා. කොහොමද කියන්නේ? I finally get my opportunity and I blow it. අන්තිමට මගේ අවස්ථාව මට ලැබිලත් මම ඒක නැති කරගත්තා. I finally get my opportunity and I blow it. Maybe this wasn't your turn. Maybe this wasn't your turn. ඒ කියන්නේ සමහර විට මේ ඔබේ වාරය නෙවෙයි. Maybe this wasn't your turn. Maybe this wasn't your turn. I don't think this was your turn. මම හිතන්නේ නෑ මේ ඔබේ වාරය කියලා. I don't think this was your turn. මම හිතන්නේ මේ ඔබේ වාරය කියලා. I believe big things will happen for you. I believe මම විශ්වාස කරනවා big things ලොකු දේවල් ඔයාගේ ජීවිතයේදී ඉදිරියේදී සිදුවනු ඇතැයි මම විශ්වාස කරනවා. I believe big things will happen for you. ඔයාට ඉදිරියේදී ලොකු දේවල් වෙනු ඇතැයි මම විශ්වාස කරනවා. I believe big things will happen for you. I finally get my opportunity and I blow it. අන්තිමට මට මගේ අවස්ථාව ලැබිලත් මම ඒක නැති කරගත්තා. Maybe this wasn't your turn. සමහර විට මේ ඔබේ වාරය නෙවෙයි. Maybe this wasn't your turn. I don't think this was your turn. මම හිතන්නේ මේක ඔබේ වාරය
කියලා. I believe big things will happen for you. මම විශ්වාස කරනවා ඉදිරියේදී අනාගතයේදී ඔබට ලොකු දේවල් වෙනු ඇතයි මම විශ්වාස කරනවා. හරි. මේක ලියාගන්න සිංහල තේරුම. හරි. මේ ටිකත් බලමු. You are leaving your shoes out here. ඔයාගේ සපත්තු දාලා යනවා. මෙහි දාලා යනවා. You are leaving your shoes out here. ඔයාගේ සපත්තු මෙහි දාලා යනවා. You are leaving your shoes out here. You are leaving your shoes out here. ඔයාගේ සපත්තු මෙහි දාලා යනවා. If it bothers you that much, just go out and get them. ඒ කියන්නේ මොකද්ද? If it bothers you that much, ඔයාට ඒක එච්චරට වද දෙනවා නම්, ඔයාට ඒක එච්චර කරදරයක් නම්, just go out and get them. ගිහිල්ලා ඒක ලබා ගන්න. If it bothers you that much, ඔයාට ඒක එච්චර වද දෙනවා නම්, just go out and get them. ගිහිල්ලා ඒක ලබා ගන්න. Just go out and get them. I don't have to prove anything. මට කිසිම දෙයක් ඔප්පු කරන්න අවශ්‍ය නැහැ. I don't have to prove anything. I'm going to go get them. මට කිසිම දෙයක් prove කරන්න, මට කිසිම දෙයක් ඔප්පු කරන්න අවශ්‍ය නැහැ. මම ගිහිල්ලා ඒක ගන්නවා. I don't have to prove anything. I'm going to go get them. I don't have to prove anything. I'm going to go and get them. මට කිසිම දෙයක් ඔප්පු කරන්න අවශ්‍යතාවයක් නැහැ. මම ගිහිල්ලා ඒක ලබා ගන්නවා. But then everyone will know. ඊට පස්සේ හැමෝම මේක ගැන දැනගනීවි. But then everyone will know. පස්සේ හැමෝම ඒක ගැන about that. Will know about that. But then පස්සේ everyone හැමෝම ඒ ගැන දැනගනීවි. හරි. නැවත බලමු. You are leaving your shoes out here. ඔයාගේ සපත්තු මෙහි දාලා යනවා. If it bothers you that much, ඔයාට ඒක ඒ තරම් වද දෙනවා නම්, just go out and get them. ගිහිල්ලා ඒක ලබා ගන්න. I don't have to prove anything. මට කිසිම දෙයක් ඔප්පු කරන්න අවශ්‍ය නැහැ. I'm going to go and get them. මං ගිහිල්ලා ඒක ගන්නවා. But then පස්සේ everyone will know about that. හැමෝම මේක ගැන දැනගනීවි. හරි. මේක සිංහල තේරුමත් එක්ක ලියාගන්න. ඊළඟ එක බලන්න. Unless I wake up early morning, he will make our breakfast. Unless. ඒ කියන්නේ දැන් if කියන එකේ negative දේ. Unless I wake up early morning. කියන්නේ මම හිතා උදෙන්ම නැගිට්ටේ නැත්නම් he will make our breakfast. ඔහු අපේ උදෑසන ආහාරය හදනවා. Unless I wake up early morning, මම උදෙන්ම නැගිට්ටේ නැතත් ඔහු අපේ උදෑසන ආහාරය හදනවා. Unless I wake up early morning, he will make our breakfast. මම උදෙන්ම නැගිට්ටේ නැතත් ඔහු අපේ breakfast එක හදනවා. හරි. ඊළඟ එක ලොකු එකක්. I want to start with a song that's about that moment when you suddenly realize what life is really all about. ඒ කියන්නේ I want to start with a song that's about that moment when you suddenly realize what life is really all about. ඒ කියන්නේ ජීවිතය කියන්නේ මොකක්ද කියලා හදිසියෙම ඔබට ඒ දැනෙන මොහොත ගැන කියවෙන ගීතයකින් මට ආරම්භ කරන්න අවශ්‍යයි. ඒක තමයි කියන්නේ. දැන් සින්දුවක් කියන්න හදනකොට එයා කියනවා I want to start with a song that's about that moment when you suddenly realize what life is really all about. කියන්නේ ජීවිතය කියන්නේ මොකක්ද කියලා හදිසියෙම ඔබට ඒ හැඟෙන මොහොත ගැන කියවෙන ගීතයකින් ආරම්භ කරන්න මට අවශ්‍යයි. ඒක තමයි මෙතන අදහස. The entire city is blackout. The entire city is blackout. ඒ කියන්නේ මොකද්ද? මුළු නගරයම අඳුරු වෙලා තියෙන එක. පවර් කට් එකක් වුණාම ඒකට අපිට කියන්න පුළුවන් the entire city is blackout. Blackout. හරි. නැවත කිව්වොත් unless I wake up early morning, he will make our breakfast. මම උදෙන්ම නැගිට්ටේ නැතත් ඔහු අපේ breakfast එක, ඔහු අපේ උදෑසන ආහාරය හදනවා. I want to start with a song that's about that moment when you suddenly realize what life is really all about.
අන්න. ඒ කියන්නේ ජීවිතය කියන්නේ මොකක්ද කියලා හදිසියෙම ඔබට හැඟෙන මේ මොහොත ගැන කියවෙන ගීතයකින් ආරම්භ කරන්න අවශ්‍යයි. The entire city is blackout. මුළු නගරයම මොකද වෙලා තින්නේ? අඳුර වෙලා තින්නේ. The entire city is blackout. හරි. මේකත් සිංහල තේරුම එක්ක ලියන්න. අද දවසේ අවසාන වාක්‍ය ටික අපි බලමු. They have no idea when it's coming back on. ඒ කියන්නේ ඕන්ට කිසිම අදහසක් නැහැ කීයටද ආපහු ඒක එන්නේ කියලා. ඒ කියන්නේ අපි හිතමු පවර් කට් එකක් වෙලා තියෙන කියලා. කීයටද එන්නේ කියලා තාම එයාලට කිසිම අදහසක් නැහැ. They have no idea when it's coming back on. ආපසු ඒක කීයට එයිද කියලා කිසිම අදහසක් ඕන්ට නැහැ. Who am I going to meet in this blackout? Who am I going to meet in this blackout? In this blackout කියුවහම මේ කළුවරේ කවුද මම හමු වෙන්න යන්නේ? Who am I going to meet in this blackout? මේ කළුවරේ මම කවුද හම්බ වෙන්න යන්නේ? Who am I going to meet in this blackout? මේ කළුවරේ මම කවුද හමු වෙන්න යන්නේ? Can we talk about this later? මේ ගැන අපිට පසුව කතා කරන්න පුළුවන්ද? Can we talk about this later? අපි මේ ගැන පසුව කතා කරන්න පුළුවන්ද? අපි මේ ගැන පසුව කතා කරන්න පුළුවන්ද? Can I borrow the phone? I want to call my apartment and check on my grandmother. ඒ කියන්නේ can I borrow the phone? මට ෆෝන් එක ගන්න පුළුවන්ද? I want to call my apartment. මට ඕන මගේ apartment එකට කතා කරලා and check on my grandmother. මගේ ආච්චිට කොහොමද කියලා බලා ගන්න. Can I borrow the phone? මට ෆෝන් එක පොඩ්ඩක් ගන්න පුළුවන්ද? Can I borrow the phone? මට ෆෝන් එක ගන්න පුළුවන්ද? I want to call my apartment. මට ඕන මගේ apartment එකට call කරලා and check on my grandmother. මගේ ආච්චිට කොහොමද කියලා බලා ගන්න. ඊළඟ එක that is the part to focus on. ඒක තමයි අවධානය යොමු කළ යුතු කොටස. අවධානය යොමු කළ යුතු කොටස එය කියලා කොහොමද කියන්නේ? That is the part to focus on. අවධානය යොමු කළ යුතු කොටස ඒක. That is the part to focus on. හරි. නැවත කියමු. They have no idea when it's coming back on. එයාලට කිසිම අදහසක් නැහැ කීයටද ඒක අපහු එන්නේ කියලා. Who am I going to meet in this blackout? කවුද මම මුණ ගැහෙන්න යන්නේ මේ කළුවරේ? Can we talk about this later? අපිට පුළුවන් මේක පසුව කතා කරන්න. Can I borrow the phone? I want to call my apartment and check on my grandmother. මට පුළුවන් ද ආයේ ෆෝන් එක ගන්න. මට ඕන මගේ apartment එකට call කරලා ආච්චිට කොහොමද කියලා බලා ගන්න. That is the part to focus on. ඒක තමයි අවධානය යොමු කළ යුතු කොටස. That is the part to focus on. හරි. එහෙනම් ඔය ටිකත් ලියා ගන්න සිංහල තේරුම එක්ක. අද දවසේ අලුත් ක්‍රමයට හරි විදිහට ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පාඩම් මාලාවේ 11 වෙනි පාඩම මේ විදිහට මම අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාට පුළුවන් කමෙන්ට් එකක් විදිහට ඉදිරිපත් කරන්න. නැත්නම් මගේ learn english with harshi Facebook page එක තියෙනවා. ඒ page එකට ගිහලා message එකක් දාන්න පුළුවන්. එතකොට ඔයාලට මම ආරාධනා කරන බොහොම ආදරෙන් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. දන්න අයට මේ වීඩියෝ share කරන්න. එහෙනම් අලුත් වීඩියෝකින් නැවත හමු වෙනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.